सुबह मध्याह्न स्वाधीन रूपवाहिनी मध्याह्न प्रधान प्रवृत्ति विकास समगिन ओब हमुवन मम निमेष चमत् संकल्प प्रथमेन प्रवृत्ति शिरस्थल कोरोना आसादित संख्याव 523 දක්වා ඉහළට ඊ හඳුනාගත් 63න් 53ක්ම නාවික සෙබළුන් ඇඳිරිය දිවයින පුරා ත්‍රිවිධ හමුදා සමාජිකයන් කඳුරු වෙත ගෙන්වා ගැනීමත් අකණ්ඩවම දින 16කට පසු මැනින් වෙළඳපොළ අනිද්දා අලුයම 4 සිට වැඩ කොවිඩ් ආධාර ගැන තලතාගේ චෝදනාවලට ඇමති බන්දුලගෙන් පිළිතුරු කොරෝනාවෙන් සුවය ලැබූ බ්‍රිතාන්‍ය අගමැති අද සිට යලි වැඩ ලොවේම ලක්ෂ 2 ඉක්ම වූ පිරිසක් කොරෝනාවට බිලි දේශීය ප්‍රවෘත්ති කොරෝනා ආසාදිතයන් 63 දිනකෝ ඊයේ දිනේ තුල හඳුනා ගැනීමත් සමග මෙරටින් හමු වූ කොරෝනා ආසාදිතයන් සංඛ්‍යාව 523 දක්වා ඉහළ ගොස් තිබෙනවා दिने वार्तावु आसादितेन 63 देना दिनक तुल मेरटिन वार्तावु वेडिम कोरोना आसादितेन संख्यावाय एम पिरिसातर नाविक हमुदा सामाजिकेन 53 देने कुदवनवा इन 16 देने कु वेलिसर नाविक हमुदा कांदुवरिन हंदुना गेनुनु अतर सेसु पिरिस वेनात प्रदेश किहिपेकिन हंदुना गेनुना सेसु नाविक सामाजिकेन अमतरव ईए हंदुनागत सेसु कोरोना आसादितेन 10 देना अतरट निरोधायन मध्यस्थान वलिन हमुवु एक आसादितेकु दैतुलात वायरस आसादने वी रोहाल गतव प्रतिकार लबा सुए लबू संख्या वेकसे विसाक मे अतर हुदकला किरुन वेरिसर नाविक हमुदा कंदूरु परिस्रेतुल आसादिते इंट प्रतिकार किरीम सहा निरोधायन कटियोतु अकंडव सिदुवनवा कंदूरु परिस्रे संपूर्णेन्म विसबीज हरने किरीमट पियवर गनुना कंदूरु परिस्रेतुल वायरस आसादने वुवान हदुना गेनी मत समग ओन्हा समदता पेवेत्वु पुद्गले इंगे प्रमुकता लाइस्तु मत पीसीआर परीक्षण सिदुकेरनवा आसादितेंट प्रतिकार किरीम संधा वेलिसर नाविक हमुदा कंदूरु परिसरे पिहिटी नाविक महरोहल योदा गैनीमट कटियुतु केरेमिन पवतिन बवाई नाविक हमुदाव पवसन्ने गल्गमु प्रदेशे पीसीआर परीक्षण वलट यमुकल नाविक सेबलु तिदेनागिन एक्कायकुट कोरोना वायरसे आसादने वी अति बव गल्गमु सौक वैद्य निलधारी असेलद सिल्वा महता प्रकाश कला ए अणुव ओहु ऋजु समदता पेवत्वु एहटुवेव प्रदेशे पौल 40ක් हा ऋजु नोवन समदता पेवत्वु तवत पौल 100ක් स्वयं निरोधायने किरीमट कटियुतु केरुना वेलिसर नाविक हमुदा कंदुवरे राजकारी कर निवाडु लबा पदविश्रीपुर प्रदेश पेमिन सिटी नाविकेकुद कोरोना आसादने वी अति बव तहारु वी मत समग ओहु वेलिकंद रोहल वेत अतुलत केरुना ओहु एसरु कल निवास तूनक पुद्गलीन निरोधायनेट लक्किरीमट कटियुतु कल बवाई श्रीपुर वैद्य निलधारी एरंग सतुरसिंह महता संधान कली वेलिसर नाविक कंदूरु सेवये नियुतु किनिगत्थेन प्रदेश पदिंचि नाविक हमुदा सेबलुन देदेनकु पीसीआर परीक्षण सदहा यमु केरुना पौले सामाजिकेन हारुवन्पुर प्रदेश पौलक सामाजिकेन्द निरोधायनेट लक्किरीमट कटियुतु केरुणे नुवरेलिये दिस्त्रिक सौख्य सेवा अध्यक्ष विशेषज्ञ वैद्य सेनक तलगल महता अतुलु पिरिसकगे मेहेवी बेन मेअर निवाडु लबा नावलपिटिय प्रदेश पेमिन सिटी नाविक हमुदा सेबलुन देदेनकुट कोरोना वायरस आसादने वी अति बव तहवुरु केरुना ओउन देदेनाद वेलिसर नाविक हमुदा कंदुवर वेत यमु किरीमटाय पियवर गनुने मेअर दिवेनपुरा पीसीआर परीक्षण सिदु किरीम तवदुरटात पुलुल किरीमट पियवर गन अति बव सौख्य अध्यक्ष जनरल विशेषज्ञ वैद्य अनिल जयसिंह महता पवसनवा ईए दिने 60කට අධික සංඛ්‍යාවක් COVID-19 ආසාදිතයන් වශයෙන් හඳුනා ගන්න ලැබුවා මේ අතර බණ්ඩාරනායකපුර ක්ලස්ටර් එකේ 90කට අධික සංඛ්‍යාවක් මේ වන විට ආසාදිතයන් වශයෙන් හඳුනාගෙන තියෙනවා මෙම රෝගීන් සොයා ගැනීම සඳහා ඊයේ දින පමණක් PCR පරීක්ෂණ 1075ක් කළා තියෙනවා PCR පරීක්ෂණ කොළඹ පමණක් නොවේ දිවයිනේ බොහෝ දිස්ත්‍රික්කවල අපගේ කණ්ඩායම් මේ සඳහා ක්ෂේත්‍රයේ ඉතාම කැපවීමෙන් නියැලලා ඉන්නවා මේ අවස්ථාවේ යම්කිසි වැඩිවීමක් තිබුණත් විශේෂයෙන්ම මේ පහුගිය කාලයේ ඇතිවුණු සමහර ක්ලස්ටර්ස් වලින් අපිට සෑහෙන කරදර ගෙන දෙනු ලැබුවා නමුත් අපි සමත් වෙලා තියෙනවා එම ක්ලස්ටර්ස් නිවා දැමීමට මේ තත්ත්වය තමයි මේ නාවික හමුදා රෝගීන් වාර්තාවන්
වන්නේ මෙහිදී මේ සංඛ්‍යාව වැඩි වුණත් අප විශ්වාස කරනවා මේ නාවික හමුදාව විනයක් ඇති ඒ වගේම සංවිධානගත ව්‍යුහයක් තියෙන කණ්ඩායමක් නිසා වෙන ජන කණ්ඩායමක් එක්ක කටයුතු කිරීමට වඩා ඉතා ඉක්මනින් මේ තත්ත්වය අපිට පාලනය කරගන්න හැකි වෙයි කියලා නාවික හමුදාව විසින් මෙම සෙබළුන් දිවයිනේ විවිධ ප්‍රදේශවලින් වැලිසරට රැගෙන ඒමට නියමිතයි ඔවුන් නවත්තන් පහසුකම් සකස් කළා ඒ සඳහා ඒ පහසුකම් සපයන ලෙස මම පළාත් සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂකවරුන්ට ඒ වගේම දිස්ත්‍රික් සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂකවරුන්ට ඊයේ දිනේ දන්වා සිටියා ඒ වගේම මම ආරක්ෂක ලේකම්ට දන්වා සිටියා මෙය රැගෙන ඒමේදී සම්පූර්ණයෙන්ම සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රම අනුගමනය කරමින් රැගෙන එන ලෙස මෙවන විට නිවාඩු ලබා සිටින ත්‍රිවිධ හමුදා සමාජිකයින්ට යලි කඳවුරු කරා වාර්තා කරන ලෙස රජය දැනුම් දී තිබෙනවා එම පිළිසෙට කඳවුරු වෙත පැමිණීමට විධිමත් වැඩපිළිවෙලක් ක්‍රියාවට නැංවීමටයි ආරක්ෂක අමාත්‍යාංශය කටයුතු යොදා ඇත්තේ. එම වැඩපිළිවෙල සම්බන්ධයෙන් පැහැදිලි කිරීමක් කරන යුද හමුදාපති ලුතිනන් ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මහතා. ශ්‍රී ලංකා නාවික හමුදාවේ කඳවුරෙන් පිටත සිට සුවාගත සියලුම අයවලුන්ගේ පවුල්වල අයවලුන් මෙවන විට නාවික හමුදාවේ තිබෙන නිරෝධාල මධ්‍යස්ථානයක් වෙත ඔවුන් යොමු කරලා තිබෙනවා. ඔවුන් සමග ඇසුරු කරපු අනිකුත් පුද්ගලයන්ව ඒ ආකාරයෙන්ම ඔවුන්ට දැනුම් දීලා ඔවුන්ව මෙවන විටත් නිරෝධාලයට ලක් කරලා තිබෙනවා. ඒ අද සියලුම නගරවලට අපි ප්‍රවාහන පහසුකම් සපයලා තිනවා නාවික ගුවන් සහ යුද හමුදාවේ අපි බලාපොරොත්තු වෙන ඔවුන් රැගෙනයි කියලා යම් කිසි අපහසුතාවයක් ආවොත් පමණක් ළඟමැති හමුදා කඳුර රපෝට්තු කරලා ඒ රපෝට්තු කරපු ගමන් ඒ කඳුර වලින් තමුන් වාර්තා කළ යුතු කඳුර වලට රැගෙනීමට කටයුතු කරයි. කොරෝනා වෛරසයේ බලපෑමට ලක්ව සිටින ජනතාවගේ මානසික තත්ත්වයේ ඉහළ නැංවීම සඳහා සංගීත ප්‍රසංග හා වැඩසටහන් පැවැත්වෙනවා. ඒ යටතේ සුවවිරු ප්‍රණාම සංගීත වැඩසටහනක් කහවත්ත රෝහලේ කාර්ය මණ්ඩලය වෙනුවෙන් සංවිධාන කර තිබුණා. වෛද්‍ය නිලධාරී සම්පත් වරුණ බණ්ඩාර මහතාගේ ප්‍රධානත්වයෙන් පැවති එම වැඩසටහනට කාර්ය මණ්ඩලයේ සියලු අංශ නියෝජනය කරමින් සේවක සේවිකාවන් එක්ව සිටියා. कोविड-19 वायरस आसादने विय सुए लेबु ब्रिटानिया अग्रमात्य बोरिस जॉनसन अद सिट सियदुरे राजकारी आरंभ किरीमट नियमित बव वार्ता वनवा असाध्य तत्वेन दिन तुनक कालयक दनि सत्कार एकके प्रतिकार लेबु ओहु दिन किहिपयक विवेक गनीमेन अनुतुरुव डाउनिन ही पिहिटी अग्रमात्य कार्यालये सिट राजकारी कटियुतु संधा पेमिनिन बवई ब्रिटानिया वार्ता संधान कले අද පැවැත්වෙන කැබිනට් රැස්වීමේ මුලසුනද අග්‍රමාත්‍යවරයා හෙබවීම සිදු කරන්නේ සති 3ක පමණ කාලයකට පසුයි. බ්‍රිතාන්‍යයේ මේවන විට පවතින තත්ත්වයේ සැලකිල්ලට ගනිමින් එරට නීති ලිහිල් කිරීම පිළිබඳවද අග්‍රමාත්‍යවරයාගේ අවධානය යොමු කිරීමට නියමිතව තිබෙනවා. බ්‍රිතාන්‍යයේ දෛනික කොරෝනා පරීක්ෂණ දහරිතාව ඉහළ නැංවීමට පියවරගෙන ඇති අතර දිනකට පරීක්ෂණ 50,000ක් සිදු කිරීමේ හැකියාව පවතින බවයි වාර්තා වන්නේ. මෙතර වසංගත ව්‍යාප්තිය හමුවේ බ්‍රිතාන්‍ය ගෘහස්ථ හිංසනයේ සැලකිය යුතු ලෙස ඉහළ ගොස් ඇති බව එරටින් ලැබෙන වාර්තා සඳහන් කරනවා. ඒ සඳහා කටයුතු කරන එරට පුණ්‍ය ආයතනයක් පවසන්නේ ඔවුන්ට දෛනිකව ලැබෙන ඇමතුම් 100කට 700කින් ඉහළ ගොස් ඇති බවයි. ලොව රටවල් 210ක් පුරා පැතිරී ඇති කොරෝනා වෛරසය හේතුවෙන් මේවන විට මියගිය සංඛ්‍යාව ලක්ෂ 2 ඉක්මවා තිබෙනවා. මේවන විට ඇමරිකාවෙන් වාර්තා වන මරණ සංඛ්‍යාව 55,000 ඉක්මවා ගොස් ඇත්තේ ඊයේ දිනේදී වාර්තා වූ මරණ 2400ත් සමගයි. ආසාදිතින්ගේ සංඛ්‍යාව මිලියනයකට ආසන්න බවයි පැවසෙන්නේ. මේ ඍතු වෙනස් වීමත් සමග දැඩි හිරු රශ්මිය විඳ ගන්නට ජනතාව වෙරළ තීරයට පැමිණීම විශාල ලෙස සිදුවමින් පවතිනවා. නිවෙස් තුල වැඳී සිටීමේ ඉල්ලීම් නොතකා මෙලෙස ජනතාව හැසිරීම පුද්ගල දුරස්ථභාවය ආරක්ෂා කිරීම විශාල අභියෝගයක් බවයි නගරාධිපතිතුමන් පෙන්වලා දෙන්නේ. සමහර ප්‍රාන්ත මහජනතාව වෙනුවෙන් විවෘත වෙමින් පවතින අතරතුර කොරෝනා හමුවේ හොඳම తాවකාලික ඖෂධය ලෙස නිවෙස් තුල රැඳී සිටීම ඉතාම වැදගත් බවයි විශ්ලේෂකයින් තවදුරටත් පෙන්වලා දෙන්නේ. නිව්යෝකේ නැංගුරම්ලා තිබෙන නාවික හමුදාවට අයත් රෝහල් නෞකාවේ ප්‍රතිකාර ලැබූ අවසන් රෝගියාද මුදාහැරීමෙන් පසුව නැවතත් මේ මාස අගදී වර්ජිනියා බලාපිටත් වන බවයි ඇමරිකානු නාවික හමුදාව අද නිවේදනය කළේ. COVID-19 වෛරසයේ දරුණුම බලපෑමට ලක් වූ යුරෝපයේ වැඩිම ජීවිත ගණනක් බිලිගත් ඉතාලියෙන් වාර්තා වන මරණ සංඛ්‍යාව මේවන විට පහළ අගයක් ගෙන තිබෙනවා. පසුගිය මාර්තු 14 සිට මේ දක්වා කාලය තුල වාර්තා වූ අවම මරණ සංඛ්‍යාව 260ක් ලෙස ඊයේ දිනේදී වාර්තා වුණා.
සියලුම ඉතාලිය තුල තිබෙන දිස්ත්‍රික්කවල සිටින ජනතාව අනිකුත් දිස්ත්‍රික්කවලට ගමන් බිමන් කිරීම අවදානම් සහගත තත්ත්වයක් නිසා ඔවුන්ට තමුන්ගේ දිස්ත්‍රික්ක තුලම මේ අවදානම පහළ වෙනකන් රැඳී සිටින ලෙස ඉතාලි රජය මේ මොහොත වන විට ඔවුන්ගේ ජනතාවට දැන් දීලා තිබෙනවා විශේෂයෙන්ම සඳහන් කරන්න කැමතියි ඉතාලියේ ජනතාව නිවෙස්වලටම සීමා වී තිබෙන නිසා සුභාධර්මයාගේ ආශිර්වාදය ලබන සතාසිරුපාව මේ මොහොත වන විට ඉතාලියේ කඳුකර ප්‍රදේශවල සිටින වලසුන් රංචුවක් පාරමාරු වෙන ආකාරය ඉතාලි ජනමාධ්‍ය සහ ඉතාලිය තුළ ඉතාම ජනප්‍රියත්වයට පත් වෙලා තිබෙනවා විශේෂයෙන්ම සඳහන් කරන්න කැමති මිලියන ගණනක් වූ ඉතාලි ජාතිකයන් සහ අනෙකුත් ජාතීන් මාස දෙකකට අධික කාලයක් නිවාස තුලම කොටු වී සිටියා එම නිසා ඉතාලි ආරක්ෂක අංශ සඳහන් කරනවා ඔවුන්ගේ මානසික පීඩන සහ මානසික ආතතිය ඉතාමත් ඉහළ ගොස් තිබෙනවා එම නිසා ඉතාලි ආරක්ෂක අංශ වලට දැන් නොකඩවා ගෘහස්ත ප්‍රචණ්ඩත්වය පිළිබඳව පැමිණිලි ගලා එමින් පවතින බවයි ඉතාලි ආරක්ෂක අංශ සඳහන් කරන්නේ ගෙවුණු පැය 24 තුළ ප්‍රංශයෙන් වාර්තා වූ පුද්ගල මරණ සංඛ්‍යාව 369ක්. ඒ සමස්ත මරණ සංඛ්‍යාව 22614 දක්වා ඉහළ දමමින්. මේ අතර කලුකඩ වෙළඳාම් සඳහා නිකුත් කිරීමට සූදානම්ව තිබූ මුඛාවරණ 140,000ක සංඛ්‍යාවක් ප්‍රංශ පොලිසිය සිය භාරයට ගෙන තිබෙනවා. උතුරු පැරිසියේ ඩෙනිස් නගරයේදී එම මුඛාවරණ තොගය සමග ව්‍යාපාරිකයෙකුද අත්අඩංගුවට ගත් බවයි වාර්තා වන්නේ. මෙවන විට දිවයින පුරා ඇඳිරේ නීතිය ක්‍රියාත්මකයි. නිවාඩු ගොස් සිටින ත්‍රිවිධ හමුදා නිලධාරීන් කඳුරු වෙත ගෙන්වා ගැනීම පහසු වන පරිදි මෙසේ ඇඳිරේ නීතිය පැනවීමටයි පියවරගෙන ඇත්තේ. කොළඹ, ගම්පහ, කළුතර සහ පුත්තලම යන දිස්ත්‍රික්කවල ඇඳිරේ නීතිය මැයි මාස 4 වෙනිදා දක්වා අඛණ්ඩව ක්‍රියාත්මකයි. සෙසු දිස්ත්‍රික්කවල ඇඳිරේ නීතිය හෙට අලුයම 5ට ඉවත් කර රාත්‍රී 8ට යලි පැනවෙනවා. අත්‍යවශ්‍ය සේවා හැරුණු විට වෙනත් කිසිදු කටයුත්තක් සඳහා නිවෙස්වලින් බැහැර නොවන ලෙසයි රජයේ ජනතාවට දැනුම් දෙන්නේ. ඇඳිරේ නීතිය ක්‍රියාත්මක කාලය තුළ ඒ කඩකරන්නන් නීතියේ රැහැනට කොටු කර ගැනීමේ මෙහෙයුම් අඛණ්ඩව ක්‍රියාත්මකයි. ගෙවී ගිය පැය 24 තුළ ඇඳිරේ නීතිය කඩකළ පුද්ගලයින් 1309 දෙනෙකු අත්අඩංගුවට ගෙන තිබෙනවා. එම කාලය තුළ පොලිස් භාරයට ගෙන ඇති වාහන සංඛ්‍යාව 348ක්. මාර්තු මාස 20 වෙනිදා සිට අද දිනේ දක්වා ඇඳිරේ නීතිය කඩකිරීම හේතුවෙන් පුද්ගලයින් 39,875 දෙනෙකු අත්අඩංගුවට ගෙන ඇති බව පොලිස් මාධ්‍ය කොට්ටාශය සඳහන් කළා. එම කාලය තුල රථවාහන 10,257ක්ද පොලිස් භාරයට ගෙන තිබෙනවා. කොරෝනා උවදුර පිටුදැකීම වෙනුවෙන් රජය ගෙන ඇති ක්‍රියාමාර්ග සඳහා සෑම පාර්ශ්වයකම සහාය අපේක්ෂා කෙරෙනවා. එමෙන්ම ජනතා යහපත වෙනුවෙන් පනවා ඇති නිරෝධායන ඇඳිරි නීතිය කඩ නොකරමින් කොරෝනා මර්ධන වැඩපිළිවෙලට සහාය දැක්වීම සියලු දෙනාගේ වගකීම බවයි රජය අවධාරණය කරන්නේ. කොරෝනා වෛරසය මර්ධනය සඳහා ලැබෙන ආධාර මුදල් ක්‍රමවත් වැඩපිළිවෙලක් යටතේ යොදවන බව අමාත්‍ය ආචාර්ය බන්දුල ගුණවර්ධන මහතා පවසනවා. හිටපු ඇමතිනී තලත අතුකෝරල මහත්මිය එල්ල කළ චෝදනාවකට පිළිතුරු දෙමින් අමාත්‍යවරයා මේ බව ප්‍රකාශ කළේ ස්වාධීන රූපවාහිනී 7 වෙනි පැය වැඩසටහනට එක්වමින්. පාර්ලිමේන්තුව නොකඳවන්නේ කොරෝනා ව්‍යාප්ති පාලනය කිරීම වෙනුවෙන් ලැබෙන ආධාර මුදල් හිතුමතයට වියදම් කරන්න දරන උත්සාහයක් යටගහීම වෙනුවෙන් කියලා ඕන එක් පැත්තකින් චෝදනා කරනවා. විසුරුව ඇරපු පාර්ලිමේන්තුව කැඳවිය හැක්කේ එකම එක තැනැත්තෙකුට පමණයි. ඒ අතිගරු ජනාධිපතිතුමාට පමණයි. ජනාධිපතිතුමාටත් කැඳවිය හැක්කේ ඕනේ ඕනේ දේවල් කරන්න මේ පරණ පාර්ලිමේන්තුව පවත්වාගෙන යන්න. ඒ පරණ පාර්ලිමේන්තුව හිටපු අයට විස්්‍රාම වැටුප හදන්න ඒවට නෙමෙයි. හදිසි නීතියක් පනවන්න සහ පනවපු හදිසි නීතිය දිගට පවතිනවා නම් මාසෙ මාසෙට වෙනස් කිරීම සඳහා පමණයි. බොහොම පැහැදිලිව ගෝඨාභය රාජපක්ෂ අතිගරු ජනාධිපතිතුමා එතුමා පැහැදිලිව කියලා තියෙනවා මට පාර්ලිමේන්තුව කැඳවීමේ කිසිම අවශ්‍යතාවයක් නැහැ කියලා. නැහැ. මොකටද පාර්ලිමේන්තුව කැඳවන්නේ? පාර්ලිමේන්තුව කොරෝනාව සංගතයට උත්තරයක් හොයාගෙන තියෙනවා. හැබැයි එතනදී අර හිටපු ඇමතුමේ ප්‍රශ්න කරනවා දැන් මේ ආධාර ලබා දීමේ යාන්ත්‍රණය පිළිබඳ යම් ගැටලු සහගත තත්ත්වයක් තියෙනවා කියලා. ඇයි එහෙම යාන්ත්‍රණයක් හැදුවේ කියලා. එතුමිය රජයේ හිටපු කැබිනට් ඇමතිවරියෙක් ලෙස දැනගන්න එපා ආධාර ලබා දෙන රට. මෙන්න මේක තියාගන්න කිරිවිල්ල එහෙම සල්ලි දෙන්නේ නැන්නේ ලෝක රටවල් වල ආධාර ලබා දෙන්නේ ඒ ආධාර වශයෙන් ලැබෙන්නේ වෙන රටක ජනතාවගේ බදු මුදල් වලින් හෝ සමාජික මුදල් වලින් තමයි ඒ ආධාර දෙන්නේ. එතකොට ඒ ආධාර දෙන රට ආධාර ලබා ගැනීමේදී ආධාර වලට තියෙනවා ගිවිසුමක්. නිකන් අස්සම් කරන්න බැහැ එම ගිවිසුම. ඒ සඳහා මුදල් අමාත්‍යාංශයේ තියෙනවා විදේශ සම්පත් දෙපාර්තමේන්තුව කියලා දෙපාර්තමේන්තු. ඒ දෙපාර්තමේන්තුව ආධාර වලට වග කියන්න ඕනේ. ඒ වගකීම ඒ රටේ ජනතාවට ඒ රටේ පාර්ලිමේන්තුවට වග කියන්න ඕනේ. දැන් මේ තරම් බොළඳ විදියට තර්ක කරපු කාලයක් ලංකා ඉතිහාසයේ මේ ආර්ථික හා තාක්ෂණික කරුණු කාරණා සම්බන්ධයෙන් ඉතිහාසයේ තිබිලම නැහැ.
කොරෝනා වසනය හමුවේ පීඩාවට පත්ව සිටින ජනතාවට මෙන්ම කොරෝනා මර්ධනයට උරදී සිටින පාර්ශ්වවලට විවිධ අයුරින් සහාය වීමට බොහෝ දෙනා ඉදිරිපත්ව සිටිනවා. වෙන්නපුව දුම්බලදෙණිය සුමනාරාම පිරිවෙනෙහි අධ්‍යාපනය ලබන ශිෂ්‍ය භික්ෂුන් වහන්සේට ලැබෙන දානමය ද්‍රව්‍ය එක්රැස් කර ජනතාවට ලබා දීමේ වැඩසටහනක් එම විහාරස්ථානයේදී පැවැත්වුණා. විහාරාධිපති පූජ්‍ය අංගම්පිටිය සුමංගල ස්වාමින් වහන්සේගේ මූලිකත්වයෙන් එම කටයුතු සංවිධානය කර තිබුණේ. සුමනාරාම පිරිවෙනෙහි වැඩවසන සාමණේර භික්ෂුන් වහන්සේ 25 නමකගේ දායකත්වයෙන් මීට ලැබී තිබුණා. අඩු ආදායම් ලාභී පවුල් 800කට සහල් බෙදා දීම බේරුවල වලතර පරම රමණීයාරාම විහාරස්ථානයේදී සිදු කෙරුණේ බස්නාහිර පළාත් භාර ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති දේශබන්දු තෙන්නකෝල් මහතාගේ ප්‍රධානත්වයෙන්. පූජ්‍ය මාගල්කන්දේ සුදත් ස්වාමින් වහන්සේගේ අනුශාසනා පරිදි ජපානයේ ශ්‍රී ලංකා කොන්සල් ජෙනරාල් සුනිල් හේවගේ මහතා ඇතුළු ජපානයේ රැකියාවල නියුතු ශ්‍රී ලාංකිකයින් මේ සඳහා දායකත්වය ලබා දී තිබුණා. ඔන්ලයින් ක්‍රමය ඔස්සේ වැඩිමිලට බහණ්ඩ අලෙවි කළ ව්‍යාපාරික ස්ථානයක් වැටලීමට පාරිභෝගික කටයුතු පිළිබඳ අධිකාරිය කටයුතු කළා. පාරිභෝගිකයන්ගෙන් ලැබුණු පැමිණිලි මත පිටකොටුව පරණ යොන් වීදියේ ව්‍යාපාරික ස්ථානයක් මෙලෙස වටලනු ලැබුවා. මෙහිදී පාලන මිලට වඩා වැඩිමිලට අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය ඔන්ලයින් ක්‍රමයේ ඔස්සේ දීර්ඝ කාලයක සිට අලෙවි කිරීම සිදු කර ඇති බව හෙළි වුණා. මෙම ස්ථානයේ කාමර පහසුකම් ලබා දීමට සකස් කර තිබූ ස්ථානයක් වන අතර එම ස්ථානයේ අවිධිමත් ලෙස ආහාර ද්‍රව්‍ය අසුරා තිබුණේ මේ ආකාරයටයි. असरने වෙඩින් අය කරන්න එපා ජනතාවට කියන දොරතුරු මීඩියා හරහා ජනතාවට දෙනවා සාදාන මිල මිලදී ගන්න උත්සාහ කරනවා ඕකට පෙන්නන්න යන්න එපා මීඩියාට ඉන්න එම ආයතනයේ ප්‍රධානියාට දැඩි ලෙස අවවාද කරන අතර අත්අඩංගුවටගත් පුද්ගලින් දෙදෙනා මල්ගකන්ද මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කිරීමට නියමිතයි පාරිභෝගිකයන් අපි උපදෙස් දෙනවා එයාලා පැකේජ් එක තෝරනකොට මිල පාලන යටත්ව සාදාන මිලට බඩු විකුණනවන විතරයි මේ පැකේජ් එක තෝරගන්න මිල දී ගන්න ලෙස පාරිභෝගික අධිකාරී ජනතාව ඉල්ලා සිටිනවා කොළඹ මැනින් වෙළඳපොළ අනිද්දා විවෘත කරනවා ඒ දින 16කට පසුයි කොරෝනා ව්‍යසනය හමුවේ කොළඹ මැනින් වෙළඳපළද වසා දැමීමට කටයුතු කෙරුණා දින 16ක් වසා තිබූ මැනින් වෙළඳපළ අනිද්දා සිට අලුයම 4ට ආරම්භ කරනවා දිනපතා පස්වරු එක දක්වා එය විවෘතව තැබීමටයි කටයුතු යොදා ඇත්තේ විශේෂයෙන් ගොවින්ගේ දැඩි ඉල්ලීම පරිදි මෙම තීරණයගත් බව මැනින් මාකට් පොදු වෙළඳ සංගමය පවසනවා ඒ අනුව කෘෂි නිෂ්පාදන ප්‍රවාහණයට පහසුකම් සලසා දෙන ලෙස එම සංගමය ආරක්ෂකංශ වලින් ඉල්ලීමක්ද කරනවා තොග වෙළඳාම පමණක් උදේ 4 සිට දහවල් 1 දක්වා මෙය ස්ථානයේ පවත්වාගෙන යනවා පිටස්තර වෙළඳ සැල් වලින් මාර්ථික මධ්‍යස්ථාන වලින් ගේන බඩු ගේන්න එපා කියනවා අපේ ගොවියන්ගේ කෘෂි නිෂ්පාදන පමණක් මේ අවස්ථාවේ ප්‍රමාණවත් වෙනවා සියලුම ආරක්ෂක විධාන පැලඳගෙන වෙළඳ පොළට පැමිණෙන්න කියලා ආරාධනා කරනවා බුලත් විට සිගරට්ස් ඒ වගේ දේවල් වලින් අපි වැළකී සිටින්න කියලා සියලුම පාරිභෝගිකයන්ගෙන් ඉල්ලා සිටිනවා ඉරිදා දිනයේදී වෙළඳ පොළ වසා තබන විස බීජ හරණය සඳහා සෞභාග්‍ය ගෙවත්ත වැඩසටහන සාර්ථකව ක්‍රියාත්මක වෙමින් පවතිද්දී විවිධ ප්‍රකාශ මගින් ජනතාව නොමග යැවීම කනගාටුවට කරුණක් බව අමාත්‍ය චමල් රාජපක්ෂ මහතා පවසනවා समस्त लंका गोविजन सम्मेलन लेखम नामल करुणारत्न महता सत्यांत पुवत्पतकट करतिबू प्रकाशक संबंधे नदहस लक्वमीन अमाति चमल राजपक्ष महता में बव प्रकाश करतिबेनवा गेवतु वगावांट जनता वु नंदुवीमत समगरट पुरा पुहरही ग्याक मतुवतिबेन बव करुणारत्न महता गे प्रकाशे संधान एम तत्वे मत यूरिया सह मिश्र पुहर अधिक मिलगनन वलट वेलंदुन अलिविकरन बवाई नामल करुणारत्न महता कल प्रकाशे अतुलात पुवत्पत वार्तावे संधान वैत्ते दुष्कृता राशियक मध्ये सार्थकव क्रियावट नैंगविन सौभाग्य ගෙවත් වැඩසටහනේ අපේක්ෂාව දෛනික පරිභෝජනයට අවශ්‍ය ආහාර ගෙවත්ින්ම සපයා ගැනීමට පරිසරය නිර්මාණය කර දීමයි. ඉවතලනු කුණු රොඩු දිරාපත් වන ද්‍රව්‍ය ආදී යොදා ගනිමින්
ලාබනික පොහොර සැකසීම වඩා සුදුසු බව බීජ නිකුත්කරන පැකට්ටුවේ පවා සඳහන් කර තිබෙනවා. වසවිස නොමැති ගෙවත්තක් සඳහා කාබනික පොහොර යොදා ගන්නා බව සාමාන්‍ය කරුණක් වුවත් එවන් තත්ත්වයක් තුළ මෙවන් ප්‍රකාශ කිරීම කනගාටුවට කරුණක් බවයි අමාත්‍ය ජමල් රාජපක්ෂ මහතා වැඩිදුරටත් පෙන්වා දෙන්නේ. පොහොර හිගයක් ඇති වූයේ ගෙවතු වගාව නිසා නොව පසුගිය රජයේ පොහොර ආනයන කරුවන්ට රුපියල් බිලියන 23කට අධික මුදලක් ගෙවිය යුතු පසුබිමක බව මීට පෙර අවස්ථා කිහිපයකදී පෙන්වා දුන්නා. මෙම අවස්ථාවේ රජයේ මැදිහත් වී පොහොර ආනයන කරුවන්ට ගෙවිය යුතු මුදලින් කොටසක් ගෙවා ඔවුන් නැවත පොහොර ආනයනයට යොමු කළ බවයි අමාත්‍යවරයා පෙන්වා දෙන්නේ. සිරවේ තිබූ පොහොර සාම්පල පරීක්ෂාවද කඩිනම් කිරීමට පියවර ගත් බව පෙන්වා දෙන අමාත්‍ය ජමල් රාජපක්ෂ මහතා දේශපාලන වාසි ලබා ගැනීමට උත්සාහ දරන මෙවැනි පුද්ගලයින්ගේ වහසි බස්වලට නොරැවටි අභියෝගාත්මක අවස්ථාවේ රජයේ කෙන යන වැඩපිළිවෙල හා එක්ව වගා කටයුතුවල නිරත වන ලෙසයි ගොවීන් ගෙනිලා සිටින්නේ. රටි කුමන තත්වයක් හමුවේ වුවද අලිමිනිස් ගැටුමේ අඩුවක් නම් දක්නට ලැබෙන්නේ නැහැ. මෙම ගැටුමෙන් දෙපාර්ශ්වයටම දිවි අහිමිවීමේ පුවත් දෙකක් අපට වාර්තා වුණා. කැලෑව සහිත ඉඩමක කජු කැඩීමට ගිය පුද්ගලයෙකුට වනාලියෙකු පහර දීමෙන් මියගොස් තිබෙනවා. ඒ මහකුඹු කඩවල පෙත්තිගම ප්‍රදේශයේදී. මෙසේ මියගොස් ඇත්තේ පෙත්තිගම ප්‍රදේශයේ පදිංචිව සිටි 42 වරුදි සිව් දරුපියෙක්. නිවසේ සිට කිලෝමීටරයක් දුරින් පිහිටි ඉඩමෙහි කජු කැඩීමට ගිය මෙම පුද්ගලයා රාත්‍රියේ නිවසට නොපැමිණීම නිසා ප්‍රදේශවාසීන් මේ පිළිබඳ සොයා බලා තිබෙනවා. එෙහිදී ඔහුගේ සිරුර සොයාගැනුණේ මියගේ අයගේ ශරීරයට සිදු වූ හානි හා ස්ථානීය පරීක්ෂණෙන් අනතුරුව මරණය සිදු වෙත්තේ වනාලි පහර දෙමකින් බවට සනාථ කළා. මේ අතර පොළොන්නරුව වැලිකන්ද පෙරකුම්යාය ගම්මානයේ ගෙවත්තක අනවසරයෙන් ඇද තිබූ විදුලි රැහැනක ගැටීමෙන් වනාලියෙකු ජීවිතක්ෂයට පත්ව තිබෙනවා. ආහාර සොයා ගමට පැමිණි අවස්ථාවේ වනාලියා මෙම අනතුරට මුහුණ පා ඇත්තේ. සෝමාවතිය රක්ෂිත භූමියේ සිට පැමිණි මෙම වනාලියාගේ උස අඩි 9ක් පමණ වෙනවා. අනවසර විදුලි රැහන් අදින ලද පුද්ගලයා අත්තරංගුවටගෙන මහේස්ත්‍රාත් වෙත ඉදිරිපත් කිරීමෙන් පසු රුපියල් ලක්ෂයක ශරීර ඇප මත මුදා හැරුණා. ඒ සමගින් ස්වාධින රූපවාහිනී මධ්‍යහන ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය අදට අවසන්. සුබ දවසක් ඔබට. www.ipnnews.lk